හෙල්ලෝ යාළුවනේ, මේක තමයි අද අපේ අලුත්ම මැප් එක. අද අපිට අලුත් වැඩ තියෙන, අලුත් දේවල් තියෙන. අපේ මැප් වලින් අද අපි කොහෙට කොහෙටද යන්නේ? අද මට හිතෙනවා යාළුවනේ ඔයාලත් එක්ක පොඩි ගමනක් යන්න. ඒක තමයි අපි යන් පාලම ගාවට ගිහිල්ලා එතනින් අපි මොන හරි කරන්, නෑ මෙතන පාලමට යමු. මෙතන පාලමෙන් ආයේ අපි එමු. එතන පාලම බලලා අද ගොඩක් ඉවෙන්ට් වලට ගිහිල්ලා බලන්නයි යන්නේ ගොඩක් තැන් අපි අද. හරි යාළුවනේ, ඔන්න අපි දැන් ස්ටාර්ට් කරමු අපේ ගමන. අපිට මොන වගේ බාධක එයිද කියලා දන්නේ නැහැ. දැන් අපි යන්නේ මොනවා නැතත් දුර ගමනක්. ලොකු පාලමක් ගාවට යන්නේ. මම මැප් එක හදාගත්තා. මැප් එකක් තියෙනවා දැන්. හරි යාළුවනේ, ඔන්න අපි ආවා. හරි යාළුවනේ, අපි යන් යන ඉදිරියටම. කොහොමද යාළුවනේ මගේ වේගය? ඔන්න යාළුවනේ අපි ආයෙත් ජොයින්ට් වුණා. අපි දැන් තමයි මං ගොඩක් දුරට ඇවිල්ලා ඉන්නේ. ඔයත් එක්කම යන්න හිතුවා. යාළුවනේ මේකේ ගොඩක් ෆිනිෂ් වෙනවා. ඒ කියන්නේ මේ ගේම් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන බලන්න. මේකේ තියෙනවා මේ පාලම හැදුවෙත් මම මේ අපේ ජිප් එකේම පුළුවන් මේවා වලට බඩු අදින්නත් යාළුවනේ. ඉතින් මුකුත් නෑ. මුකුත් අවුලක් නෑ යාළුවනේ මේ ගේම් එක මාරම සුපිරි. මම සෙල්ලම් කරලා තියෙනවා. මාරම සුපර්. අපි කැම් එක පොඩ්ඩක් මාරු කරලා බලමුද යාළුවනේ? ඕන්න යාළුවනේ මම ආසම මෙන්න මේ කැම් එකට, ඒත් ඒක පොඩ්ඩක් අමාරුයි. අපි යම් මෙන්න මේ ෆිල්ම් එකේ. හරි යාළුවනේ අපි යන්න ඕන තැන මං පෙන්වන්න හදපු තැන මට අමතක වුණා යාළුවනේ, සමා වෙන්න. අපි ඔන්න අපි ආයේ ස්ථානයට යමු යාළුවනේ. මෙන්න මේ පාලම ගාවට තමයි ඉතින් යාළුවනේ අද අපි එන්න හිතුවේ. ඔන්න යාළුවනේ අපි ආවා පාලම ගාවට. මේ තමයි යාළුවනේ අද අපි එන්න තීරණය කරගෙන අපි ආසාවෙන් හිටියේ. ඉතින් යාළුවනේ ඔන්න අපි පාලම ගාවටත් ආවා. ඊගාව දවසෙන් තවත් වීඩියෝ එකක් අරගෙන මම ඔයාලත් එක්ක ආයෙත් එන්නම්.